Kahit gawin yung mga tuba, pwede wala. Kahit sa talin, mamayon natin extra sa mantan na ikaw. Mega, wala sa mantan. Mega, dama ko na. Mega, dama ko na. Ito, may mga yung awasta, wala. May AP, laksa din kumang kiyo. Ikaw ras. May wala mga awasta, wala. A laksa, sama na lang din. B laksa. Kundi na yun. B. A laksa, B laksa, ito mo nabit. Tapi betul kan? Kalau kita betul Y1, betul kan Y1 mana? Sama antara sama Y2, betul X2, betul X1 kan? Betul X1 mana? Kalau saya asal ni mana orang ni? Hari, dah apa kan ni? Apa lagi? No, AC tu CB, apa pantai M10 dia? Mereka jero macam AC diga sama, CB diga terlalu pantai M10. Tapi diga wal, tahu tak ni orang M10 ni kan? Anu pantai dekat, nisyo mana? Egai, MM kira kan R plus kira dah tu. Orang digas ni nuna terus terus kena pulak. Apa istilah kata? Jangan kita amu dia amu. Kita make teru mana? Atta nama kat tu AC digas, bedi mana CB digas. Kira mana? Atta digas, AC digas ni ada KM mal. CB digas KM mal. Saru tu tama MM ni. Over bang kira teru mana? He? Satu digas, AC ke satu digas ni nama ni pulak niem. Enu. Apa hati dek? Kisah pun apa? Kira macam ni, kira. Wajib orang ni. Hei, tu lihat ni apa? Ini sahaja AC dan CB anupatnya M10. Kira. Atta dikwa lawan, mana? Atta dikwa tu apa? Mega, mega tu apa? M ter N. Mega, M ter N. Mami pada ni dikwa lepas tu dia nak kira. M M ter. अरे अपने क्या मैं सी लाख से अपने सी लाख से एक्स नोट वाई नोट के हर सी लाख से एक्स नोट वाई नोट के दें होने एक्स नोट वाई नोट करना हुआ सब आ रखी तेरा मैं आवास्ता कतार हो गया तेरे मैं आवास्ता दाना उसको मैं आवास्ता ना उसका आवास्ता देखो मैं कोलेक्शन है हरे बालों को हरे पर सी फाल है क्या सारा डर कर दी दें मैं कह दी वाई नॉट एक ए बी एस्ट समांतर हरे अपने कार्य का हम दिन क्या देने वाई नॉट समान है वाई वन में बड़ी हुए एक और क्या बोले नहीं यानि वाई नॉट कौन है एक्स नॉट इधर एक्स नॉट वाई कौन है एसी इधर सीबी समान है एम इधर एनवे नहीं एम नहीं समझ लिया मैं इसमें एसी इधर बोले तो सीबी इधर का समान है एम बे दी में एन आ एसी क्या ने कौन है एसी इधर क्या कौन है एक्स नॉट और एक्स वन सीबी इधर क्या है एक्स टू और एक्स नॉट समान है एम में I won. हाँ तो बोलता है आ A C D के साथ C B D का तरह अनुपात है A C बेदी में C B A C बेदी में C B A C D क्या है ने X not रे X one C B D क्या है ने X two रे ना X not हाँ हाँ जब मटोन X not अलग है ना जब ओको A B मतलब इस आ मे पॉइंट का Y लेवल समान इस आ Y one सा Y not समान जब बनता था मटोन X not तो है ना मेरे X not कौन है मेरे का रस्ता मेरे का स्कोर मेरे का तो मेरे m x not रीना m x one समान है m x two रीना m x not x not का तो मेरे टा दाना बोलूँगा n x not दाना m x not समान है n x one दाना m x two इधर हमारा n माँग हर कर दी। एंड में क्या तो बिंदु ने भी नहीं। आई देखो मार प्लस के दिल्ली में बिदान बुला। देखो मार बिदुआ ठंडा एक्स नॉट का। नहीं। एक्स नॉट क्या निकालते? एन एक्स वन दाने, एम एक्स टू बेदी में इंटर नहीं। चलो। दुआ है। हाँ इधर तो बता। ना एक्स नॉट दानवा खाओ दे। एक्स वन एक्स
සී කණ්ඩායම මොකද x nx1 ධන mx2 මෙදීම n ධන කමා y1 පැල් මේ y1 එක මකලා දැන් මෙතන y1 නැන්නේ මම මෙහෙම ලුවා තරදක් තියනවාද මගේ අනාගත වාසියට මම මෙහෙම කරන්නේ n y1 ධන m y2 මෙදීම n ධන m කියන ලුවා තරදක් තියනවා නැහැ තරදක් නැහැ කොහොමද මම හදන්න හදන්නේ හටාවත් ඔබත් ඒක එහෙම ලියා තා යම් ඉස්සරහ ඊට පස්සේ මෙතන ආවොත් මේ අවස්ථාව දැන් නම් මේ අවස්ථාවේ සී ලක්ෂ ගන්න හරි කොළ තේරෙනවද දුහරි දැන් මේ අවස්ථාවේ සී ලක්ෂෝ ඒ සී නේ මෙහෙම ආ මෙතන y2 මෙතන y1 මෙතන y0 තුනෙන් මෙහෙම නිසා මේක කාට අප සමාන නෝ x1 x1 මෙතන x0 කොහොමද x1 වෙන්න ඕන නේ ඉස්සලාම හේතුව දැන්නා මොකද y සමාන්තර නිසා ඒකත් හරි කයි මොකද දැන් මම ගන්න බැරි දෙම එක අනුපාතයෙන් අර ඉස්සල කතන්දරේ මේකෙන්ම නැතොත් cb බෙදීම ac සමාන cb බෙදීම ac කියන්නේ n ඇටේ v කියලා ගන්න පුළුවන් නේද ගත්තා ඒක නියම ප්‍රකාශ නියම කොහේ cb දිග කියන්නේ cb දිග කියන්නේ y2 ඍණ y0 ac දිග කියන්නේ y0 ඍණ y1 සමාන n යට n කියලා ගන්න පුළුවන් බැරිද කිස්මත් නැහැ දැන් මේක සුළු කරලා y0 කරකව මෙහෙට මෙහෙට ඒතර මොකද m y2 ඍණ m y0 සමාන n y0 ඍණ n y1 y0 y0 මෙහෙට මෙහෙට දාපන් m y2 ධන n y1 සමාන m y0 ධන n y n ධන m එකතු අසමාන බිඳු නිසා මම ගන්න පුළුවන් y0 කියන්නේ හරි ඔක්කොම හරිනේ m y2 m y1 මෙතන y0 මෙතන y2 දැන් දැන් මම අර පැත්ත දන්නවා මෙහෙම කරලා පොඩ්ඩක් y0 වෙනවා n y1 ධන m y2 බෙදීම n ධන m දැන් බලමු මොන සීලක්ෂණ යන x ආගේ x1 තමයි කම y ආගේ n y1 ධන m y2 බෙදීම n ධන m හරිද වැරදිද හරි x1 ධන m x1 එදීම n ධන m බැල් යම් කොට හරි එදින ඉන්නේ x1 නෝ දුවර තියනවා නේද මේක වැඩිද හරි හරි දැන් මම අවසන් කරන්නේ මෙතන ගාව මොකද කේස් එක දැන් මේක නිකම්ම y සමාන්තර අරක නිකම්ම x සමාන්තර නිසා නිකම්ම කරගන්න පුළුවන් වුණාට මෙතන දෙකටම සමාන්තර නිසා නිකම්ම කරගන්න බෑ අපි කරනනේ මෙතනදී අපිට මොකාරි වෙනවද නවලින් මාන ඔන්නෝ ත්‍රිකෝණ දෙකක් ගහවත් සුජුකෝණි මං කියන මේ ලක්ෂේ t මේ ලක්ෂේ e සහ මම යට අවස්ථා කතා කරන්නේ ඒක අපිට ඒකත් අර ඉහළ එක වගේ නිසා તો ඔහම ලියුවොත් මට ළමයි e කණ්ඩායම් කියනෝ e කණ්ඩායම් කවුද y ගගේ y1 මම තමයි x ගගේ x කොළ තේරෙන්නේ නැහැ D का नाम क्या? X आगे कौन है? X two मतलब Y आगे? Y not ने देखा है? Right आप बोलोगे ना X not save Right पढ़ाई मंगल पास ना F ලක්ෂණ නම් මොකද්ද?
මොකද හරිද F+ එකක් හරිනේ මම අහුවත් ප්‍රශ්නයක් පොළොක් මේ ත්‍රිකෝණේ සමරූපී නැද්ද සමරූපී නේ එහෙමනේ
එක සම්බන්ධන අනිත් පැත්තක් සර්. ඒක පේන මෙතනින් බලන්න. එක සම්බන්ධන x2 y2 නේද? n එක සම්බන්ධන x1 y1 දැක කොහොස්සලා. x ගන්න හොයනවා මේ පැත්තෙන් මේකයි අර පැත්ත x එක ගුණ වෙනවා. අර පැත්තෙන් එක මේ පැත්ත x එක ගුණ වෙනවා. ගුණන එක තුන බෙද. y3 ආයරකා මෙහෙත් කියලා. ඒක මම මෙහෙ අතින් දුවනේ. n එක x1 m එක x1 හරි. අරකට දෙම අරු අතින් දාපු. මෙතන තාවත් ඇත්තනම් n එක x1 n එක y1 m එක බුද්ධියව මේකනේ. ඔව් මෙතන y1 නම් නැහැ. y1 n එක y1 m එක y1 දැක සමස්ත අද මෙන්න මේ ඩබල් ස්ටාර් සූත්‍රය එය තුල ඉන්නවා y සමාන්තරුණත් x සමාන්තරුණත් ගන්න පුළුවන් තත්ත්වය ද්වාරතේම එලෙසම මේ ඉති ගාපි ඔප්පු කරගෙන යන ධනෝක්කම තියෙන අවස්ථාවට එන ප්‍රතුන අනිත් පැත්ත ත්‍රිකෝණයක් ගහලා දෙන කරන් කරා යනවා මේක මෙහෙම වෙන තව තරම් වෙනස් කරලා ගන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ අනුපාත පාවිච්චි කරන ඇච්චර හරිද හැබැයි මේක විශේෂයකුත් තියෙනවා විශේෂතාවය එන්න එක අහගන්න මොකට මේක මකලෙක් කියලා නේද සූත්‍ර කොහොම නැත සූත්‍ර හැදෙන ඕන අවස්ථාවට ත කොට අහලේ වල තමයි දැන් මේ ඔප්පු කරේ මේක mn බිඳුව නොවුනත් නේ කොලා පොතක් mn බිඳුව නොවුනනේ ධන සංඛ්‍යාවක් වැරදි හැම mn එකක් බිඳුණා ප්‍රශ්නයක් නෑනේ එකම එකක් බිඳුණා නේ ඔය mn එකක් බිඳුණා මෙයා නෑ මෙයා නෑ ඒතර කොහොමද x1 තමයි mn එක බිඳුණා කියන්නේ මොකද්ද මේ දිග නෑ ඒතර c ලක්ෂ කවුද a ලක්ෂ වෙලා ඒතර එන්න මොකද x1 වෙන්නේ හරිනේ mn එක බිඳුණා මේක යාලා නෑ මේක යාලා නෑ එදෙන් කැපල x1 එනවා එම බිඳුව තියා. එයා බිඳුව, මෙයා බිඳුව, එන්න කැපල y1 නේ. දුර සේර. එහෙනම් m බිඳුණත් හරි ඔක n බිඳුණත් හරි. කමක් නෑ. හැබැයි වෙන සංඛ්‍යාවක් නෙවෙයි හොරේ. විශේෂ අවස්ථාවක් වෙනවා මධ්‍ය ලක්ෂය. දෙකේ හරි නැද්ද? දෙකේ හරි වැඩ ගන්න මොකද කරන්නේ ඔයගොල්ලෝ? n ටයි m ටයි එක දාන දුවර තේරෙනවා. මධ්‍ය ලක්ෂය. කොහොමද තේරෙන්නේ? විශේෂ අවස්ථාව මධ්‍ය ලක්ෂය. මධ්‍ය ලක්ෂය ගන්න n ටත් m ටත් එක අර දිගවල කරන් කොහොම සමානයි කියලා සර්ව සමාන කියන එක. ඒතර මධ්‍ය ලක්ෂය ගන්න පුළුවන් මේකෙ මොකක්ද? මධ්‍ය ලක්ෂය n සමාන m සමාන 1 විට අපිට නකෝ දෙනවා c මධ්‍ය ලක්ෂය එතකොට x1 ධන x2 බෙදීම 2 කම y1 ධන y2 බෙදීම 2 තමයි විශේෂ අවස්ථාව. හරි? අද x නැතත් අපි කියවනවා මේක පුරුද්දට කොහොමද? x ගන්න එකතු කරලා 2න් බෙදනවා. y ගන්න එකතු කරලා 2න් බෙදනවා. එතකොට මධ්‍ය ලක්ෂය ලැබෙනවා කියලා කියවනවා. හරි ඔක තමයි මොකද අභ්‍යන්තර පාස් සූත්‍ර සහ මධ්‍ය ලක්ෂ සූත්‍ර. බලන්න. රයිට්. හරි අපි ඊළඟ අවස්ථාව බාහිර අවස්ථාව. එතකොට මෙහෙම. ඉස්සරවගේ mn ධන සංඛ්‍යා. එතකොට මේක කියන්නේ මෙහෙමයි. AC ට CB හැබැයි m ට n තර අනුපාතය හැබැයි බාහිර. ඉස්සරහට නේද? බාහිර ඔකෙන්. A අවස්ථාව තුනයි x සමාන්තර a මෙතන b මෙතන මෙහෙම බාහිර a මෙතන b මෙතන මෙහෙම එතන දැන් අභ්‍යන්තරව කිව්ව ලක්ෂ්‍ය ඉන්න පුළුවන් අවස්ථා කීයක් තියෙනවා නිකන් කතාව අභ්‍යන්තර කිව්වොත් මෙතන a මෙතන b එක්ක මැද ලක්ෂ්‍ය එක්ක m වෙන අනුපාතය මෙහෙම බලන්න ඕ මෙහෙම දුවා හරි අපෙන්දර වුත් එක B පත්‍ර බලන එක A පත්‍ර බලන එක මැද ලක්ෂ්‍ය ඔච්චර අවශ්‍ය නැහැ එහෙමයි අය බාහිර දුව කතා කරේ මොකද්ද දැන් අනුපාතය කොහම වදිනවා එකක් වෙන්න පුළුවන් අපිට අල්ල ගන්න පුළුවන් බාහිර දුව අපුන සරල උදාහරණ නේ A C ට C B බාහිරව තුනට දෙක ඕ මේ මේක දෙන මොකද්ද A C දිග වැඩි CB දිග අඩු. එහෙනම් මෙතන 3යි මෙතන 2යි. ඒක නේද? එහෙම නේද? මෙහෙම ලියුවොත් AC ට CB දෙකට 3. ඒක අනිත් පැත්තම ලෝ මොකද්ද? AC දිග අඩු. එතන මෙහෙම නේද බලන්න. දෙක. මේ AB ට AB දිශාවේම තමයි C AB දිශාවට ප්‍රතිවිරුද්ධ සිදේරුව. ඒක බලන්න අනුපාතයක් ඕන. අනුපාතේ ඉලක්කම අනුව තමයි බලන්න උතුල.
පොඩක් දලා තරහ දහලා බලන්න තේරුම්. ඒක පරිසම් වෙනව කාරණා. හරි මොකෝ වැඩි ලක්ෂයක් කරමන්න. dual tier එකක් කිව්වේ. right. දැන් එකක් තොල්ලු තියාගන්න ඕන. අපේ අන්තර බාහිරකම් පොඩි වෙනසක් තියෙනවා. හරි තමයි රූප ටික අදාල දෙන නිකන්. මම හිතා තියෙන 100 යම් දැස්සේ මොකද? AB දැසර 100. AB දැසර 100. AB දැසර 100 තියෙන තරම අදාල තියෙන කම්පැක්ට්. ඔක එහෙම වෙන්න ඕනෙත් නැහැ. ප්‍රශ්න. හරි. right. බලමු. මෙයා ස්ථාදී බලමු x0 y1 කොහෙද? පැය මං කියතියි කරන්නේ. මෙතන x1 y1 මෙතන x2 y1 අනිවාර්යෙන් මෙතනත් y1 වෙන්න ඕන. නේද? ඒක සමාන්තර නිසා. මේක y සමාන්තර නිසා මෙතන x1 මෙතන x1 මෙතනත් අනිවාර්යෙන් x1 වෙන්න ඕන. එටි ගන්න. ප්‍රශ්නේ මෙතන y0 වහන්න කොහොමද? මෙතන x0 වහන්න කොහොමද? මෙතන x0 y0 දෙකම වහන්න කොහොමද? ඒත් අනුපාතය වාචික. බලමු මෙතන දෙක මුලින්. ඉතින් මෙතන අපිට ගන්න පුළුවන් අනුපාතය තියෙන නිසා AC බෙදීම CB යා සමානයි. එම් මැටෙන් කියන කෙලිම ගන්න පුළුවන්. නේද? AC විරුද්ධව බලන්න කවුද? x0 වෙන x1 CB විරුද්ධව බලන්න අපිට x0 වෙන x2 සමාන m යට m කියලා. හරි. මේක හරස් කරාම හැර මේක හරස් කරාම මේකට වෙනවා nx0 වෙන nx1 සමාන mx0 වෙන mx2 x0 උත්තර වෙනකොට nx0 වෙන mx0 සමානයි nx1 වෙන mx2 n සහ m අගයන් සමාන වෙන පුළුවන්ද බැරිද n සමාන මොකද ac දිගයි cb දිගයි සමාන වෙන්න පුළුවන්ද බෑ එකක් දිගයි එකක් පොට කරකට එන්න වෙනවද හරි දිග සමාන නේ එහෙනම් ac අසමානයි cb බැරි n අසමානයි මේ එවැනි අපිට ගන්න පුළුවන් x0 කියන්නේ කවුද n x1 ඍණ m x2 බෙදීම n ඍණ m කියලා කටාත් වෙනද n x1 ඍණ n x2 m x2 යටත් n ඍණ m ඒ පිළිවෙලට තමයි ඒක අසන බෑ බලන්න එහෙනම් c ලක්ෂණය වල ඕද nx1 ඍණ mx2 එදීම n ඍණ මෙතන ඉන්නේ y0 තමයි y0 ලියන ප්‍රමාණය මොඩිෆයි කරලා ny0 ඍණ my0 එදීම n ඍණ m කල් හරි ඊළඟ මෙතන තව එයාස් තව cb ඒ cb එදීම c සමානයි m යට මගෙත් එක ගන්න cb බෙදීම ca m යට m නේ cb දිග කියන්නේ කොහොමද y0 වෙන y2 අනිත් එක y0 වෙන y y1 වෙන y2 y2 වෙන y1 y0 වෙන y2 y0 වෙන y1 cb හරිද මම හරි y0 වෙන y1 කියන්නේ ca දෙක y0 වෙන y2 වෙන cb එක සමානයි ආ මෙතන ලියනවා නේද ඔබල තේරුම් ගන්න දැන් තේරුම් ගන්න. අරපත මාරු කරලා දෙන්න ලියන්න. හරි එතකොට මෙතන අතර දැන් හරිද? දිසරද? පස්සට මාරු කරලා එන්න. හරි. ඊට පස්සේ මෙතන එන්නේ. එතකොට හා ක්‍රොස් නොත් වෙනවා. my0 ඍණ my2 සමාන y0 n ඍණ y1 n. සුළු අපිට ගන්න පුළුවන් ඉස්සෙල්ලා වගේ මම කියන්නේ. සමාන my0 ඍණ my0 සමාන y1 n ගන්න y2 n ඉස්සලාගම n මොකද cb දිගයි cb දිගයි ca දිගයි සමාන නිසා ආයෙකින් ගම් වෙනවා n අසමාන m කියලා තමයි තේරුම් එසම් m n සමාන නේ බකලා කට ඒක බෙදන්න පුළුවන් ඒ නිසා අපිට ගන්න පුළුවන් y0 කියන්නේ n y1 ඍණ n y2 බෙදීම
n වෙන m කියලා. අතොස් ඊට c කණ්ඩායම් කියන පුළුවන් අපිට n y 1 වෙන m y 2 බෙදීම n වෙන m කියලා ලියන්න පුළුවන්. මෙතන එන්නේ x0. x0 මොල්ෆයි කරලා ලියන්න පුළුවන්. nx0 m x0 බෙදීම n වෙන m කියලා. අනාගත වාසිය තකම හොලිය. පැල් එතකොට මේ අවස්ථාවට ආව තිනවායි එතකොට පොඩිද එතකොට එනම් මේ සූත්‍රයේ හැඩයයි දැන් මේ සූත්‍රයේ හැඩය දෙකම එකවල් කියලා තේරෙනවානේ හරි මේක මෙතන ආපු y0 මම බලහත්කාරයෙන් මෙහෙම ලිව්වා මෙතන ආපු x0 බලහත්කාරයෙන් මෙහෙම ලිව්වා අනාරවාදයක් අතහැර පුදුසරෝ දැන් මෙතන තව සරල සාධාරණ අවස්ථාවක් මෙයා දනාතියකින් AB පොයින්ට් තියෙනවා ඒක විනාඩි තුනක් උත්තර දාන කරා ඉතින් මේකේ ඉස්සර වගේම අනුපාත දාන්න ඕනේ මම හිතින් යන්න වැඩි ඒ අනුපාත දාලා මම වෙන එහෙම ඉස්සර ත්‍රිකෝණය ලක්ෂ ටික අල්ලනවා මෙන්න මේ ලක්ෂය ගත්තොත් d කියලා මේ කණ්ඩායම මොකද එන්නේ මොකද ගන්නා මම ලියනවා නම් හරිද ගන්නා x0 කමයි හරිද ඒ වගේම ඔව් මට ඔව් මේ කණ්ඩායම කවුද පළවෙනි වරේ කරේ d තරි තරි පළවෙනි හැම මේ අනුපාත දාන තෝරගන්න කොහොමද මෙන්න මේක a e c සහ b d c ත්‍රිකෝණ සමත x not c y not c x not side of පාචුන a e දිග බෙදීම ACD AE දිග මේ O එන මේ ලොකු ත්‍රිකෝණයයි AEC BDC මේ ත්‍රිකෝණය සමරූපීව ගන්න තේරෙනවා හරිද මෙතන මම x0 වගේ පාවිච්චි කරේ ත්‍රිකෝණ දෙකේ මේ දිග මේකනේ x extra මන්ද මේ දිග බෙදීම AC දිග අතමර එහෙම යනවා කියලා මොඩිෆයි කළා අර k කතා වෙන්නේ නැහැ ඉස්සෙල්ලා වගේ මේ වෙන මේ ත්‍රිකෝණ දෙකේ AE බෙදීම AE දිග බෙදීම BD දිග සමානද AC දිග බෙදීම BC දිග හරිද එතකොට කී කතාවක් කොහොමද වෙන්නේ නේ මේක බෙදීම මේක සමාන කරමු මේක බෙදීම මේක එතකොට ඒක AE දිග කියන්නේ x0 ට x1 BD දිග කියන්නේ BD TD BD BD දිග කියන්නේ x0 ට x2 සමානයි m යට n හරතේ හරස්ත ඔකයි නේද හාසල් පාරක් තුනක් n of not in mx1 සමානයි mx0 ඍණ mx2 මේක මෙහෙට ගත්තොත් nx0 ඍණ mx0 සමානයි nx1 ඍණ mx2 ඉස්සල වගේ දිගවල අසමාන නිසා cb අසමානයි bc ac CB AC ඉතින් අපිට ගන්න පුළුවන් x0 සමානයි nx1 ඍණ mx2 එදීම n වෙන පැද එලෙසම y0 උත්තර නේද? ඒතර ගන්න මම කවුද? CE දිග බෙදීම AC සමානයි CD දිග බෙදීම BC හරිද? මේ උස බෙදීම CE දිග බෙදීම CD දිග සමාන කරනවා AC දිග බෙදීම BC හරිද? ඉතින් ලොකු දිග මේ දිග මේ දිග මේ නේද? හරි කැපිලා නකොට CE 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 y not වෙනවා y ආයෙත් එනවා y not වෙනවා y එන්න යට ඉස්සලා කරකවා සුරු කරලා ගන්න පුළුවන් අපිට y0 කියන්නේ n y1 වෙන n y2 බෙදීම n වෙන එන පොදුවේ අවශ්‍ය ලක්ෂය වලදී n x1 වෙන m y n x2 පටව තේරෙනවද මොකද වෙලා තියෙන්නේ ඇයි තිස්සලාද m එක සම්බන්ධ වෙලා b කණ්ඩායම් ගත එක n එක සම්බන්ධ වෙලා a කණ්ඩායම් ගත එක
හැබැයි රටාවක් තියෙන රටාව මොකද්ද NX1 ඍණ MX2 N ඍණ NY1 ඍණ NY2 N ඍණ මේක මෙතනක් තියෙන කොහොමද තේරෙන්නේ ඒක මෙතනක් තියෙනවා දැන් මේ සූත්‍රය බාහිර සූත්‍රේ x සමාන්තර වුණත් y සමාන්තර වුණත් ධන අතට ඍණ අතට තෝරගෙන දාන්න හරි කතන්දරයෝ එහෙනම් ඔය අනුසාරයෙන් අභ්‍යාසයක් තියෙන ඔයගොල්ලන් දෙවෙනි ඔය කතන්දරේ අභ්‍යාසය තමයි ඔය දීලා තියෙන ලක්ෂ්‍ය වල දෙවෙනි එකේ පොඩි චුට්ටි බබාඩම් මේක ඔය ලක්ෂ්‍ය වල දීලා තියෙන අනුපාතය අභ්‍යන්තර වර්ග හිදතර බාහිර කියලා හිතලා එම ලක්ෂ්‍ය වන්න ඒ වගේම ඔය දීලා තියෙන එක එක ලක්ෂ යුගල් වල මධ්‍ය ලක්ෂ්‍ය වන්න අපි ගන්නට සූත්‍ර තුන පාවිච්චි කරමු පටන් ගමු ඔය මෙතන පොඩි ප්‍රින්ට් මිස්ටේක් එකක් අරන් මරතේරන ඔගොල්ලෝ කාටත් වෙන පොඩි අර පටලැලක් කරලා තියෙනවා මම ලියන්න හදලා තියෙන මේක මම වේගෙන් කරලා මෙතන ඉන්නොත් මෙහෙම දැන් හරි ඒ පොඩි පටලැල කයි කාරණා තියෙන්නේ රයිට් අපේ උදාහරණ ටික ඉතින් අපි ඉගෙන ගත්ත මෙන්න අභ්‍යන්තර අනුපාත සූත්‍රය මධ්‍ය ලක්ෂ්‍ය බාහිර සූත්‍රය රටා මත තියෙන ඔයගොල්ලන්ට මේ ලක්ෂ්‍ය කණ්ඩායමකත් එක්ක සම්බන්ධ වෙන අරපැත්ත අනුපාතය මේ ලක්ෂ්‍ය කණ්ඩායමකත් එක්ක සම්බන්ධ වෙන මෙපැත්ත අනුපාතය රටාව NX1 ධන MX2 වෙදි වෙන ධනෙ මෙතන NX1 අතර NX NY1 NY2 ඒ බාහිර එකේ මේම් සම්බන්ධ වෙන මේකත් එක්ක මේම් සම්බන්ධ වෙන මෙයත් එක්ක රටාව තියෙනනේ NX1 ධන MX2 වෙදි වෙන ධනෙ එන අතර තියෙනනේ NY1 ධන MY2 වෙදි වෙන ධනෙ එම් රටාව තියෙනනේ දැන් මෙතන එන් ඉස්සරහට එන් පස්සට මෙතන ඉන්න ඉස්සරහට එන් පස්සට හැබැයි මෙතන එන් ඉස්සරහට එන් පස්සට මෙතන එන් එම් ඉස්සරහට එන් පස්සට තමයි කමක් නැහැ රෙන්ද කැන්සල් කරනවා ඒක ප්‍රශ්නයක් නැහැ එතකොට මුලින්ම කියන්නේ A ලක්ෂණය B ලක්ෂණය එකට තුන බාහිරව අභ්‍යන්තරව මධ්‍ය ලක්ෂණය සර් පොඩි සටහනක් දාගන්න කොට බෝඩ් බලන්න මට නවත්තලා ඉතින් පුරුදු වෙන්න ඇත්තටම මොකක් කොට තරයක් සටහන් කරගන්න දැන් A ලක්ෂ 1,4 B ලක්ෂ 3,8 දාලා වශයෙන් ඔයගොල්ලෝ තේරෙන්න ඕනේ ස්ලෝප් එකදී කොහොමද වෙන්නේ A 1,4 එකට වැඩි B 3යි. කොහොමද වෙන්නේ? x ඉදිරියෙන් y ට ඉදිරියෙන්. එතකොට එකට 3 කොහොම අනුපාතේ? මේ ඔහොම. A පැත්තට 1යි B පැත්තට 3යි. කියලා තේරෙනවා. එහෙනම් අපි ලිව්වොත් එන්නේ පොයින්ට් එක කොහොමද? එන්නේ මේ ලක්ෂය. ලිව්වොත් එන්නේ එක වාරයක් 3 ධන එක වාරයක් 3 තුන් වාරයක් 1. එදි මේක ධන 3 කම එක වාරයක් 8 ධන 3 වාරයක් 4 බෙදීම 1 ධන 3 ලක්ෂය. එතකොට 6 බෙදීම 4 කම 12යි 20 බෙදීම 4. අත සරලවම කරනවා නම් 3 8 2 කම 5 කියලා. හරි. අවශ්‍ය. බාහිර මන්දරක් නැහැ. මේ දෙක මැදිතර මන්දරක් තියෙනවා. මම දැක්කේ. හරි. දැන් මධ්‍ය ලක්ෂය ගන්න පුළුවන්. මධ්‍ය ලක්ෂය අපි M කියමු. M ගන්න පුළුවන් කොහමද? එක ධන 3 බෙදීම 2 කියන්නේ එක ධන 3 බෙදීම 2 කම 4 ධන 8 බෙදීම 2 නැතුනොත් 2 කම 6 කියලා ගන්නවා. ඒක හරි. දැසේ බාහිරව තියෙන පොයින්ට් එක 1 වාසේ A සං බාහිර පොයින්ට් C නම් අදම AC ට CB එකට 3. බාහිර. මොමන තියන්නේ කෙටි දිගක් තියෙන AC ට වැඩි දිගක් තියෙන්නේ CP ට දුවා කොට දිග AC ට වැඩි දිග CP ට නිසා ඕගොල්ලන්ගේ දැන් තමයි ඕගොල්ලන් AB ඔහම ස්ලෝප් එකේ ඉන්නේ ඒ මෙතන වැඩි දිගක් තියෙන්නේ CB ට එහෙනම් තේරෙන ඕගොල්ලන්ගේ උපාය සිරිය ගන්න CB එහෙනම් මෙතන ඕගොල්ලන්ගේ P මෙන්න මෙතන තමයි CP හිටන්නේ මෙතන තමයි AB හිටන්නේ කියලා තේරෙනවා හරි AB දිශාවට නෙවෙයි තියෙන්නේ CD කරේ පැත්තට මේක එකක් වෙනවා මේක තුනක් වෙනවා ළමයට ඔක මෙහෙම කියවන්න පුළුවන් ඕන මේක යන්න එකයි මේක යන්න දෙකයි නේ පහල පෙර ඒ කණ්ඩායම් ගෙදන්නවා 1 4 බී කණ්ඩායම් ගෙදන්නවා 3 8 එනවා අනේ මෙන්න මේ ලක්ෂය මේ ලක්ෂය ගන්න පුළුවන් අපිට අර දෙවි සූත්‍රේ පෙර මේක වෙලේ ඕනේ තුන් වාරයක් එක අඩු කිරීම එක් වාරයක් තුන හරි තුන් වාරයක් කඩු කිරීම එක් වාරයක් තුන බෙදීම තුන ඍණ 1 කම තුන් වාරයක් 4
අනු කිරීම එක වාරයක් අස්ස. එදීම තුන වෙන්නේ. එනවා මෙතන බිඳුවකම අතන 12 8යි 4යි 2. 12න් 8ක් ගියොත් 4යි 4 2න් ගියොත් 2. බිඳුවකම 2. හරි එහෙනම් බිඳුවකම 2. හරි. තර දීසේ ප්‍රශ්නේ තේරුණා. අර එහෙම බලන්න පොඩ්ඩක් ඒතර තමයි හරි ස්ලෝප් පැත්තේ. තර ඊළඟට ආවොත් C හිණේකට D 4 3 ඒක හිණේක 4 ඒකට C ට D 3 C ට ඉස්සරහින් C වෙතන C x අගයදින D වණෝක දෙන්න C වෙතන C D වෙතන හරි නේද මැදි ලක්ෂයෙන් කියලා ගත්තොත් ගන්න පුළුවන් අපිට. ඍණයක ධන 4 එතන දෙක තමයි. 8 ධන 3 වලින් දෙක. වශයෙන් ගන්න. තව බාහිර හතරක් ගත්තොත් C බාහිරව පිහිටි ලක්ෂයට C ට එහා අදහස් පොඩි අඩක් තියෙනවා. අයිතිර පහ බලමු.